I'm alone, I'm a broken home. I gave you all the bricks that I own and know. I'm letting go. I'm breaking. බලන්නේ. කේම ගේනකම් බලන් ඉන්න. Yay! පළවෙනි එක හම්බුනා. දෙවෙනි එකත් හම්බුනා. අපි දන්නේ මොකක්ද කියලා අරලා බලමු. කෑම එක තමයි ඇත්තේ. ඒක නම් ලස්සනට පැක් කරලා. අපිට හම්බෙච්ච පළවෙනි ඩෙසර්ට් එක. මේක මම හිතන්නේ ජෙලි මොනා හරි. මේ පළවෙනි වටලක්කම මම වැඩිපුරම මේ බුරියානි කනවට වඩා මේ වටලක්කම කන තව බලාගෙන හිටියේ. පළවෙනි ඩෙසර්ට්. ඔක්කොම කෑවද? ඔව්. ආයි වටලප්පන් වලට අත තියන්න බෑ. වටලක්කම් තව ෆ්‍රිජ් එකේ තියෙනවා. දෙවෙනි ඩෙසර්ට් එක. දෙවෙනි වටලක්කම. බුදුහාමුදුරුවෝ දැන් නම් හොඳම ගණන් කාලා කලන්තේ වගේ කලන්තේ ඇති වෙනකම් කාලා තියෙන්නේ. හොඳටම බඩ පිරලා තියෙන්නේ. ඉතින් thank you කෑම යොපු හැම මුස්ලිම් යාළුවෙකුට හැමෝටම ඔයාලගේ අවුරුද්ද සුබම අවුරුද්දක් කියලා wish කරනවා. ලබන අවුරුද්දෙත් මේ විදිහටම කෑම අපිට ගෙනල්ලා දෙන්න කියලා මතක් කරලා ඉන්නවා දරේ. bye. හතරද? නෑ. තුන. පහ. පස්සේ. ආමන්නටයක් අපේ පස්වෙනි බත් එක ජයග්‍රාහී පස්වෙනි බත් එක වෙලාව 7ට ආවි එක. හරි අපිට දවල් කෑමක් හම්බුණා. රෑ කෑමක් හරි. මුස්ලිම් අවුරුදු කියන්නේ ඉතින් අපිට දවසම මේ කෑම තමයි. I'm alone, I'm a broken home. I gave you all. හරිද? අපිට මේ ඩිනර් එක උණු. I'm breaking these walls down, breaking these walls down. If you want it, I shouldn't fall. ඒ චිකන් මේ ඔයාලා වෙනද ආමන්ඩ්. ආමන්ඩ් එක උදාගෙන. If I never know, if you're gonna leave, I'ma let you go. මුස්ලිම් අවුරුදු ජයයි.